පෙරවදන අපේ ආදරණීය දූ පුතුනි, ගුරු භවතුනි සහ හිතවතුනි. ජීවිතය යනු අත්දැකීම් සමූහයකි. ඒ අත්දැකීම් අතරින් යහපත් මඟ හඳුනාගෙන ප්‍රීතියෙන් හා සාමයෙන් ජීවත් වීමට අවශ්‍ය හදවතේ දැනුම ලබා දීම කතෝලික ධර්ම අධ්‍යාපනයේ මූලික අරමුණයි. විශේෂයෙන්ම අපේ ප්‍රථම ශ්‍රේණියේ සිඟිති දූ පුතුන් වෙනුවෙන් අප සකස් කළ මේ කතෝලික ධර්මයේ වැඩපොත ඔබේ ආගමික ගමනේ පළමු සුන්දර පියවර වනු ඇත. මේ වැඩපොත සකස් කිරීමේදී ජාතික අධ්‍යාපන ප්‍රතිසංස්කරණවල නව ප්‍රවේශයන් මෙන්ම ඔබ අපට ලබා දුන් වටිනා ගුරු අත්පොතෙහි මාර්ගෝපදේශද අපගේ පදනම විය. ඒ අනුව මෙය සරල, ළමා මනසට සමීප සහ ක්‍රියාකාරකම් ඔස්සේ ධර්මය හඳුනා ගැනීමට උපකාරී වන පරිදි නිර්මාණය කර ඇත. දරුවනි, මේ පොතේ සෑම පිටුවක්ම ඔබව ආදරණීය දෙවිපියාණන් වෙත, ජේසුස් වහන්සේගේ මිත්‍රත්වය වෙත සහ ඔබ අවට ලෝකයේ සුන්දරත්වය වෙත සමීප කරවයි. පාඩම් ඇතුළත් විසිතුරු රූප, පහසු අභ්‍යාස සහ වර්ණ ගැන්වීම් අතරින් ඔබ යහපත් දරුවෙක් වීමටත්, අන්‍යයන්ට ප්‍රේම කිරීමටත්, ස්වභාව ධර්මයට ගරු කිරීමටත් ඉගෙන ගනු ඇත. මේ දැනුම ඔබ පාසල් දිවියට පා තබින මේ මොහොතේ ඔබට ආලෝකයක් සහ මඟ පෙන්වීමක් වනු නිසැකයි. අපේක්ෂාව වන්නේ මේ වැඩපොත තුළින් දරුවන් දැනුම පමණක් නොව යහගුණෙන් සපිරි පුරවැසියන් ලෙස වැඩීමට අවශ්‍ය සාර ධර්මද සිය ජීවිතයට එක් කර ගැනීමයි. ගුරු භවතුන්ගේත් දයාබර දෙමාපියන්ගෙන් සහයෝගය ඇතිව මේ වැඩපොත මගින් අපේ පුංචි දූ දරුවන්ගේ හදවත්වලට ආගමික දැනුමේ සැබෑ සුවඳ එක් කිරීමට හැකි වේවායි අපි ප්‍රාර්ථනා කරමු. ඔබ සැමට ජේසු පිහිටයි. පදනම ප්‍රකාශන පුද්ගලික සමාගම.